अभी अद कथा ईलाग घन वस्तु तुम्हें घन वस्तु मुखात गोले हाई अभी कल वीडियो देखते घन वस्तु देखकर कथा कर मुखात सम चतुराकार पिमीडे हाँ मुखात के लिए वर्कपल कथा कर अदान कथा कर लो गोले गोले वर्कपल पिल पद हरे गोले हाँ गोले वर्कपल पिल पद गोले स्पीयर गोले गोले अभी संपूर्ण टेलीस्कोले वृत्ताकार विशाल हेडेट पील अंडे गोले गोले अभी अरे आरोन गोले अरे आरोन गोले वर्गपाले कैपिटल ए के लगाते मुखद समीकरण हतराई फाइव आर वर्ग अरे आरोन गोले वर्गपाले अभी केली मुखद हतराई फाइव आर वर्ग उच्चर भाई मत गोले वर्गपाले ए समान मुखद हतराई फाइव आर वर्ग लिया हर उच्चर भदेनोन अभी केली हतर तुण अभ्यास बढ़ा हतरे तुण अभ्यास गोले संबंध कैपिटल हतरे तुण हर हतरे तुण अभ्यास बढ़ा हतरे तुण अभ्यास हतरे तुण अभ्यास हतरे तुण अभ्यास बल बाकी हतरे तुण अभ्यास अरे तुणा दश पापल गोले पुष्ट वाले मंकी अरे तुणा दश पाए अरे आर के अभी तुणा दश पहा गोले अरे तुणा दश पहा गोले पुष्ट वर्ग पाले पुष्ट वर्ग पाले गोले वर्ग पाले समान मुका समीकरण के लिए हतराई फाइव आर वर्ग हतराई फाइव आर वर्ग को हतराई फाइव के हाथे बीस देखा आर आर तुणा दश पहे वर्ग होना तुणा दश पहले हाथ में दीव देखा वर्ग सेंटीमीटर वर्ग सेंटीमीटर ने किसी पना हतर लिया दश पे हाथ भाग हाथ तुला दश भाई देखाई पुलो दीदी अरे उन्होंने पाले चला बल्ला अरे दा हतर अरे दा हतर गोले अरे सेंटीमीटर गोले अरे वर्ग पाले मुखद वर्ग पाले वर्ग पाले समान हतराई फाइव आर वर्ग हतराई फाइव के फाइव के हाथे बिशे अरे दर वेडिक्रीम दर दरे वर्ग दर वेडिक्रीम दर हाथे वे हाथे व देखाई तब क्या मेरे दिन तीनों हाथे में कई हाथे में दिखाई नहीं दागी दिखी थी सुरु करा तब मैं करा दिया ना सुरु करूं देवरा किसी दिन हाथे नहीं सत रहे देवरा किसी दिन हाथे नहीं सत रहे दाह हाथे और आ खाते रहे क्या मत दिन सुरु करा माटा मिनी मिनी करो आ देवरा किसी दिन हाथे नहीं सत रहे हाथे नहीं सत रहे हाथे नहीं बड़ी करो दिया किया किलो हाथे नहीं वह तरह के कसी है हटाई हाथे नहीं सत रहे वह हाथे रहा तब दाह से एक से हटते हाय बड़ी करा नोड़ की दाह हाथे किसी हाथ खाए मैंने भी दाह दे बैठ कर दें आई क्या ना हाथर वाला खाए विसी हाथर आए इतनी देखा है हाथर वाला खाता है विसी आटा है देखा है इतनी है इतनी तो ना है हाथर वाला की का हाथर आए तो ना है हाथ आप के लोग बिंदु अदा करन आई ना किसी हाथ खाए की का तो करन हाथर आए खाए आए दा हाथर आए इतनी के हाँ क्या के लोग देता सार सी हैट हाथर आए मुना वर्ग सेंटीमीटर हरे हरे ये सोलो कर लगा दागा दे मुका देने बोले वर्ग वाले हतराई फाइव आर वर्ग के किला मात्र दिपना हरे ये बस किला मुष्ट वर्ग ने वर्ग वाले पंद्रह पंद्रह हतरी सत्रह कुने अरे भयानक
తొమ్మిది కాలిట్ పెద్దది పుష్ట వర్గపాలే అప్పుడు దీర దీరం పుష్ట వర్గపాలే మెచ్చరైనా అరయమని ఇలాగ్యాలి కానీ తొమ్మిది గాన తొమ్మిది గానే ముఖద కరాంతిని గోళ్యాక్ తీరో గోళ్యక పుష్ట వర్గపాలే అరే కెరికిరా దాన్నే అరే దా వర్గ ఫస్ట్ని పుష్ట వర్గపాలే దీర దీరం కి ఇది పందాస్ పంసీ హతలిస్ హతరాయి వర్గ సెల్యూటది అవి దాన్న సమీకరణ ఏ సమానం కాదు హతరాయి ఫై ఆరు వర్గి వర్గఫలే సమాన హతరాయి ఫై ఆరు వర్గి వర్గఫలే దాని దీర దీరం కి ఇది పందాస్ పంసీ హతలిస్ హతరాయి ఆదేశ దొరకము హతరాయి ఫై కేని కి ఇది హతే బిసి దేకాయి ఆరు వర్గి ఫై కేని హతే బిసి దేకాయి ఆరు వర్గి దెన్ కెపిన దెన్ తీరోన కపాగం కెపిన దెన్ నమట పేన్నే కెపిదల పేన్నే హరికవన బెదీ మహత మేంటది మొకది పందాస్ పంసీ హతలిస్ హతర బెదీ మహత మేంటది ගුණකිරීම හතක් වෙනවා මේ ගුණකිරීම හතරයි 22යි මේකෙදි බෙදීම හතරයි බෙදීම 22යි වෙනවා සමානයි r වර්ගයේ දැන් සොළු වෙන දැන් තියෙනවා බලමු අපි මේක ඉස්සර හතරෙන් කපාගමු හතරෙන් කපා ගත්තොත් 55ට 1යි ඉතිරි 1යි 15ට 3යි 15ට 3යි ඉතිරි 8 තියෙනවා කියද්ද 3යි ඉතිරි 3යි ඊට පස්සේ 34ට ගත්තොත් 32ට 8යි ඉතිරි 2යි 24ට 6යි इदास कियद तुलसी इदास तुलसी असु है इदास तुलसी असु है इदास तुलसी असु है अनिवार्य निसी देखे मित्र आदि मरा 100 132 कडे लागते नो हयाक इतिरी हय 66 कियद तुन 63 केनो 22 के बिदा गत्ता मित्र नो कियद 63 63 वतावक 7 63 वतावक 7 येनो 6 वर्गी 63 वतावक 7 ඕන 63 ලියා ගන්න පුළුවන් කොහොමද? 7 9 කියලා ලියා ගන්නම්. 63 ලියා ගන්න කොහොමද? 63 වතාවක් 7. 63 ලියා ගන්නවා 7 9 වැඩි කිරීම 7 සමානයි r වර්ගය. දැන් දෙපැත්තටම දාන්න මොකද? වර්ගමූලය. 7 ඉලක්ක දෙකට 1 7ක් තියාගමු. 7යි. 9 වර්ගමූලය කීයද? 3යි. ඔහොම සරල කරන්න ඕන නැහැ. ඔයලා කැමති විදිහට මේක ගුණ කරලා වර්ගය වර්ගමූලය කැපිටල් 7 3 කියන්නේ r 7 3 කියද 21යි මම කැමති මෙන්න මේ වගේ ස්මාර්ට් සලෝකෙදී පාවිච්චි කරනවා අපිට 63 කියන්න පුළුවන් 7 9 කියලා වර්ගමූලය ගත්තේ ඉලක්ක දෙකට එකක් ගන්න 7 දෙකට එක 7 දාගත්ත 9 වර්ගමූලය 3 7 3 කීයක් වෙනවද 21යි කියලා ලියා ගන්න පුළුවන් තුන්වෙනි ගණන 7 3 21යි සෙන්ටිමීටර්ස් කියලා ගන්න පුළුවන් ඔමය හදන්න ඊළඟට 4 වෙනි එක බලමු बाहिर वक्र पुष्ट वर्ग बोले हुए अरे हताराध गोले बाहिर वक्र पुष्ट वर्ग बोले अरे हता अरे हता को वर्ग बोले वर्ग बल सामान हतराय फाइव आर वर्ग सुनो कर हतराय फाइव के हते मिसी देखा है बाहर अरे गे हाथ बड़ी की नहीं हत हाथ कड़ा हाथ आ क्या पी लिया मां दस सुनो कर कौन देने हाथ कड़ा हाथ आ क्या पी लिया मां मिसी देव रखा था 157 157 वा किया था 157 वा हतरा 157 157 वा हतरा खाई सी है हतरे वा हतरा दास है ना कि मुहाई सी दास है मुखद वर्ग सेंटीमीटर ऐसे दास है वर्ग सेंटीमीटर हरि කෙනෙක් මොහොයා ගන්න පුළුවන් ඊට පස්සේ කියලා විස්කම්මේ දශම පහක් වුණු බන අර්ධ ගෝලයක මුළු පුෂ්ඨ වර්ගඵලය වෙනවා හරි විස්කම්මේ මෙච්චරයිලු ධන අර්ධ ගෝලයක මුළු පුෂ්ඨ වර්ගඵලය හරි විස්කම්මේ මීටර් දශම පහයි කියලා කියලා දෙන්න මීටර් දශම පහයි මීටර් දශම පහයි මීටර් දශම පහයි නු විස්කම්මේ ඒ කියන්නේ මීටර් දශම පහයි කියන්නේ सेंटीमीटर में पना है वेला वर्ग सेंटीमीटर होने में है ना वर्ग सेंटीमीटर होने ले आ मैं वर्ग मीटर होने में है वर्ग मीटर होने में पहला और आहा ने मूल पुष्ट वर्ग फल ने के वर्ग फल वर्ग फल आय के ना वर्ग फल समान है ए समान है 7 5 r वर्ग 7 एना वर्ग फल समान है 7 5 के 722 है अरे की ये देखिए विस्कम में दशम पह है විස්කම්මේ දශම පහයි දශම පහ කියලා කියන්නේ මීටර වලින් එනවා දශම පහ කියන්නේ කියද දෙකෙන් එකයි මීටර නේද දශම පහයි කියන්නේ දෙකෙන් එකයි මීටර විස්කම්මේ දශම පහයි ඒකෙම භාගයක් දෙකෙන් එකෙන් භාගයක් කියන්නේ කොච්චරද 4 1යි මීටර කාලයි
භාගින් භාගයක් කියන්නේ කාලය අරේ එහෙනම් කියද මීටර වලින් දාද 4 1 මීටර වැඩි කිරීම 4 1 මීටර අරේ 4 1 එහෙමයි ගන්න දැන් 4ට 4 නම් කැපිලනවා 2 එක කපාගත්තු මෙතන 2යි මෙතන කියන කරන 11යි හරි 2 එක කපාගත්තු 2යි 11යි අය කැපිලා තල් දෙනවා නෑ උඩ එනවා 11 බෙදීම කියා දෙන්න උත්තරේ 11 බෙදීම 14 11 බෙදීම 14ක් කියන්නේ නේ මමයි උත්තරේ 11 බෙදීම 14ක් කියනවා 11 බෙදීම 14 වෙලා සරු කරගන්න ඔක තමයි එන්නේ මොන වර්ග මීටර 11 බෙදීම 14යි වර්ග මීටර වර්ගඵලය එනවා 11 බෙදීම 14යි මොන සරු කරගන්න 11 බෙදීම 14යි 11ට කීයද 0.1 මොන දශම තිත දාගත අගල 110 දානවා 140 ගණනක් තියෙනවා කීයක්ද 10 140න් 2යි 3ක් අයින් කරනවා 7යි 4ක් ගත්තොත් එහෙම 4ක් බලන්න 4ක් 4 28යි ඉතිරි 2යි 4ක් 1 එතකොට 9ක් වෙනවා හරි මෙතන ඒවා කියන 12 12යි අගල බිඳුව දානවා 120 ගත්තොත් එහෙම මම අයත් කිව 140 10යි 1 2ක් අයින් කරගමු එතකොට वर्गफल මොළුපුෂ්ඨ වර්ගඵලයේ දීලා තියෙනවා මෙච්චරයි කියලා අහන්නේ ඝන අර්ධ ගෝලයේද ඔව් ඝන අර්ධ ගෝලයේ මොළුපුෂ්ඨ වර්ගඵලයේ ඝන අර්ධ ගෝලයේ මොළුපුෂ්ඨ වර්ගඵලයේ හා ඉස්සර පොඩි වැරද්දක් වුණා ඉස්සර තහලා දෙන්නේ ඝන අර්ධ ගෝලයේ නෙමෙයි සෝරි මට පොඩි වැරද්දක් වුණා මේකෙත් තහලා දෙන්න කලින් එකෙත් තහලා දෙන්න ඝන අර්ධ ගෝලයේ මේ සම්පූර්ණ ගෝලයක් වුණත් මෙහෙමයි ඔය උත්තරේ එහෙනම් මොකද වෙන්නේ දෙකෙන් බෙදෙන්න ඕනේ. ඔය උත්තරේ දෙකෙන් බෙදෙන්න ඕනේ. ඔක දෙකෙන් බෙදා ගන්න. 78 දෙකෙන් බෙදා ගත්තම කී 39.39 වර්ග මීටර් නේ. ඔහොම ගමු. හරි ඝන අර්ධ ගෝලයේ කියන්නේ ඒකේ උත්භාගය. ඒතර වෙනවා 0.39. හරි. ඔය කලින් එකේ මම කිව්වා. පස්සේ මේකට. ඊළඟ 6 වෙනි එක බලන්න. 6 වෙනි එකෙන් තියෙන ඝන අර්ධ ගෝලය. ගෝලයක් නෙවෙයි ඝන අර්ධ ගෝලයක්. ඈ ඝන අර්ධ ගෝලයක වර්ගඵලය අහලා දෙන්න. ඝන අර්ධ ගෝලය ගෝලයක් නෙවෙයි අහලා තියෙන්නේ අර්ධ ගෝලයක් කියන්නේ භාගයක්. මෙහෙම දිනලා දෙන්න. මුළු පුෂ්ඨ වර්ගඵලයේ 1386. මුළු පුෂ්ඨ වර්ගඵලයේ දිනලා තියෙනවා 1386. උණු ඝන අර්ධ ගෝලයක වර්ගම. අර ඒ වගේ. මුළු පුෂ්ඨ වර්ගඵලයේ අපිට මෙහෙම දිනලා දෙනවා. කොහොමද දිනන්නේ මුළු පුෂ්ඨ වර්ගඵලයේ 1386. 1386. මුළු පුෂ්ඨ වර්ගඵලයේ 1386යි. අහන්නේ ඝන අර්ධ ගෝලයක අරේ මෙන්න මේ අරේ අහලා දෙන්න ඝන අර්ධ ගෝලයේ අරේ අපි ගෝලයක වර්ගඵලය නම් මොකද දෙන්නේ a සමාන 4/5r වර්ගය අර්ධ ගෝලයකදී ඒක කොච්චරක් වෙනවද භාගයක් වෙනවද එතන වෙනවා 2/5r වර්ගය මේක වර්ගඵලය සමානයි ඉන්නේ 2/5r වර්ගය ආදේශ කරන්නේ වර්ගඵලය කියලා කියනවා 1386යි 2/5 කියන්නේ කියද 7/22 අරේ වර්ගයේ ඒක තමයි අහන්නේ r වර්ගයේ දැන් මොකද ඉන්නේ අපි සුළු කරගමු බෙදීම හත මෙහෙට යන්නේ මොන හතක් වෙනවද ගුණ කිරීම හතක් වෙනවද 1286 මොකද ගුණ කිරීම හතයි මේ දෙවරක් 22 මෙහෙට යද්දි මොකද වෙන්නේ බෙදීම දෙවරක් 22 සමානයි r වර්ගයේ කියලා බෙදීම දෙවරක් 22 දැන් අපි සුළු කරගමු සුළු කරගත්තොත් එහෙම මට ඉස්සර වගේ මේ මේක ඉස්සර තමයි 22කින් කපාගත්තු 132ට නම් 6 ඉතිරි 6 66ට 3 66ට 3 දැන් අය සොර වෙන දැන් තියනවාද බලන්න 63යි 7යි මෙතන ඒවා බෙදීම දෙකක් තියෙනවා ඒකයි අවුල r වර්ගයේ එනවා කියද 63යි 7යි බෙදීම දෙකයි r වර්ගය එනවා කියද 63යි 63 කියන්න පුළුවන් මම කිව්වා 7 9 වැඩි කිරීම 7 කියද බෙදීම දෙකක් වෙනවා ඒකයි සිද්ධි බෙදීම දෙකක් වෙනවා එහෙනම් මේකේ සම්පූර්ණ කි මොකද්ද වර්ගමූලය දානවා මෙහිටත් වර්ගමූලය දානවා මොකද ඉන්නේ r r b වර්ගය කැපිලා යනවා මෙතන 7 දෙකට 1 7යි 9 වර්ගමූලය 3යි බෙදීම මූල දෙකයි එතකොට එනවා කියද දෙන්නේ
විසි එක බෙදීම මූල දෙකයි මොනවද සෙන්ටිමීටර් කියලා ගන්නවා. අර එනවා විසි එක බෙදීම මූල දෙකයි කියලා. ඔන්න ඔය විදිහට සුදු කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි මුදේ ගෝල පිළිබඳ ගැටලු තියෙන්නේ. අය පොඩ්ඩක් මම මතක් කරගන්න සාරාංශයක් විදිහට. හරි? නැවත නැවත ඔය ටික බලන්න මම සාරාංශයක් විදිහට මෙන්න මේ ටික තමයි මතක තියෙන්න ඕනේ වෙලා. සාරාංශයක් වශයෙන් මෙන්න මේ ටික මතක තියාගත්තර හරි. සාරාංශයක් වශයෙන් මෙන්න මේ ටික මතක තියාගන්න හරි. ඉස්සර කතා කරා මොකද්ද පළවෙනි හැඩතලේ? මොකද්ද? පළවෙනි හැඩතලේ විදිහට අපි කතා කරේ මෙන්න මේ වගේ පතුල සමචතුරස්‍රයක් තියෙන මොකද්ද? පතුල සමචතුරස්‍රයක් තියෙන ඔන්න ඔයගේ කේ පිරමීඩය. පැත්තට දිගේ A මේකේ ලම්බෝස මේකේ ත්‍රිකෝණයේ ලම්බෝස L කියලා ගත්තොත් එහෙම අපිට ඕක ලියා ගන්න පුළුවන් වර්ගඵල A වර්ගය + 2 AL කියලා. සරල කරගත්තාම වෙනවා A වර්ගය + 2 AL. පතුලේ වර්ගඵලයයි මේ ත්‍රිකෝණාකාර කොටස් හතරක වර්ගඵලය එකතු කරගත්තාම වෙනවා A වර්ගය + 2 AL. ඊට පස්සේ දෙවෙනි එක කතා කරා හේතුව. හේතුවක වර්ගඵලය කොහොමද ගත්තේ? L ඔස L කියලා ගත්තොත් එහෙම මේක array R කියලා ගත්තොත් එහෙම කොහොමද එන්නේ? හේතුවක වර්ගඵලය මෙන්න මේ යට වර්ගඵලයම 5R වර්ගය. ඒකට එකතු කරගන්න ඕනේ මෙන්න මේක. මොකද වක්‍ර පෘෂ්ඨ කොටසේ වර්ගඵලය මොකද්ද? 5R L. 5R වර්ගයට එකතු කරන්න ඕනේ මොකද්ද? 5R L කියලා එනවා. ඔය මොකද්ද? හේතුවක වර්ගඵලය. අන්න දෙක. ඊට පස්සේ තුන්වෙනි එක ගත්තොත් එහෙම තුන්වෙනි එක අපි කතා කරා දැන් ගෝලය. array R වල ගෝලය. අරේ R වල ගෝලයක වර්ගඵලය වෙනවා. අරේ R වල ගෝලයක වර්ගඵලය A සමානයි මොකක්ද එන්නේ? 4 5R වර්ගය කියලා ලියා ගන්න පුළුවන්. අරේ R වල ගෝලයක වර්ගඵලය කොහොමද එන්නේ? A සමානයි 4 5R වර්ගය කියලා ලියා ගන්න පුළුවන්. ඔන්න ওই විදිහ තමයි ওই පාඩුවේ සාරාංශය වගේ දෙන්නේ. හරි? ඔන්න ওই විදිහට ওই ටික ඔයලා නැවත රිවයින් කරමින් නැවත අනිවාර්යෙන් හදන්න. ඔය කරන් ටික නැවත වතාවක් රිවයින් කරමින් හදන්න. එතකොට ඔයාලට හොඳටම වැඩේ සෙට් වෙයි. හරි? අනිවාර්යෙන් ඔය කරන් ටික අයි පාරක් හදන්න. එතකොට ඔයාලට සෙට් වෙයි. හරි? අපි බලමු මිශ්‍ර අභ්‍යාසෙත් මම ගණන් දෙක තුනක් හදන්නම්. අපිට අදාල බලමු මිශ්‍ර අභ්‍යාසෙත්. හරි? ඔය ටික ඔක්කොම කවරලා යන්න මම මිශ්‍ර අභ්‍යාස ටික මේකේ හදනවා. මිශ්‍ර අභ්‍යාස නම් හිමීට හදන්නේ නැහැ. ටික මේකේ හදනවා. දැන් ගණන් ගොඩක් හදවන්නේ. එනිසා අපි මිශ්‍ර අභ්‍යාස ටික මේකේ හදන්න යනවා. බලන්න මිශ්‍ර අභ්‍යාස වල ගැටලු කොහොමද තියෙන්නේ. මිශ්‍ර අභ්‍යාස. මිශ්‍ර වල තියෙන බොහොම අංක 1 මිශ්‍ර අභ්‍යාස. පිරමීඩය සෑදීමට ගන්න එක මෙහෙම තියෙනවා. මිශ්‍ර අභ්‍යාස වලත් මම ටිකක් ඉක්මනින් කියනවා. මිශ්‍ර අභ්‍යාස වල තියෙන මෙන්න මේ වගේ. පිරමීඩයක් හදන්න ගන්නවලු පතරමක් මෙන්න මේ වගේ. පිරමීඩයක් හදන්න ගත්ත පතරමක් මෙන්න මේ වගේ දෙනවා. පතරමක් කියන්නේ બ્લોක් එකක් දෙනවා මෙන්න මේ වගේ. ඒක පිරමීඩයක් හදන්න ගත්ත එක. පිරමීඩයක් හදන්න ගත්ත બ્લોක් එකක් මෙන්න මේ වගේ දෙනවා. හරි. පිරමීඩයක් හදන්න ගත්ත બ્લોක් එකක් ඔන්න ඔය වගේ දෙනවා. මේකේ දිගේ A, මේකේ දිගේ B කියලා දෙනවා. මේකේ දිගේ A, මේකේ දිගේ A, මේක 5යි. අය හොඳම තත්ත්වේ ඉන්නවක්. හරි. මේක A, මේක B. හරි. එක වගේ මේ ත්‍රිකෝණ දෙක එක වගේ මේ ත්‍රිකෝණ දෙක එක වගේ මොනවද මේ ත්‍රිකෝණ දෙක එක වගේ මේ ත්‍රිකෝණ දෙක එක වගේ හරි ඔය වගේ තියෙන්නේ අයි මෙයා 5යි මෙයා 5යි සමචතුරස්‍රයන් ඔය ටිකන 5යි ඒක උඩක් තියෙනවා ආ මේ AB මගේ දක්වා ඇති අගයන් හොයන්න AB මගේ දක්වා ඇති අගයන් එක වගේ වෙන්න ඕනේ AB මගේ දක්වා ඇති අගයන් කොහොමද එන්නේ A හා B මගේ දක්වා ඇති අගයන් මට කියනවා A කියන එක කියලා කීයක් එන්න ඕනේ AB මගින් දක්වා ඇති අගයක් AB මගින් අපි ගත්තොත් එහෙම දැන් බලන්න මෙතන අංශක 90යි කියලා දීලා තියෙනවා අංශක 90යි කියලා දීලා තියෙනවා හරි මෙතන දැන් බලන්න මෙතන 5යි මෙතන 5යි මෙතන එහෙනම් කීයක් ඉන්න ඕනේ කියලා හිතන්න ඕනේ මෙතන 5යි මෙතනත් 5යි කියලා දීලා තියෙනවා මෙතනත් 5යි කියලා දීලා තියෙනවා මට ඕක දිහා බලලා කෙනින් AB ගේ අගයක් කියන්න පුළුවන්ද නිකම්ම බලපුවම AB ගේ අගයන් කියන්න බලන්න මට මෙතන 5යි මෙතන 5යි නම් A මෙන්න මේ ත්‍රිකෝණය දැම්මොත් එහෙම මේ අංක 1 ත්‍රිකෝණය දැම්මොත් එහෙම පයිතගරස් ප්‍රමේය අංක 1ට දාගත්තොත් එහෙම පයිතගරස් කොහොමද ඉන්නේ පයිතගරස් දාගත්තොත් එහෙම මෙයක් 5ක් එන්න ඕනේ මෙයක් 5යි කියලා දීලා තියෙනවා මෙයක් එහෙනම් 5යි හරි මේකේ සමචතුරස්‍රයම කියලා හරියටම කියලා නැහැ පොතේ මෙයා 5යි 5යි කියලා දීලා නැහැ
හරි බලමු අපි එහෙම ඇති වුණා මෙයා පහයි මෙයා පහයි එහෙනම් ඒ කොහොමද එන්නේ එකට දාගත්තොත් ඒ වර්ගයේ සමානයි කොහොමද එන්නේ පහේ වර්ගයේ දන පහේ වර්ගය ඒ වර්ගයේ දා පහේ වර්ගය කියන්නේ කියන 50යි 50 ලියන්න පුළුවන් නම් 25 වතාවක් දෙක කියලානේ 25 වතාවක් දෙක දෙපැත්තම දාන වර්ගමූලයක් එතකොට මොකද එන්නේ 25 වර්ගමූලයේ 5යි මූල දෙකයි ඒ කෙනෙක් කියලා එනවා කියද්ද 5යි මූල දෙකයි සෙන්ටිමීටර එහෙනම් එනවා 5යි මූල දෙකයි සෙන්ටිමීටර b හොයාගන්න විදිහක් කියන්නේ මොකක්ද b ආ මේක 5යි කියලා දිනන දිනන ආ මේක 5යි නම් මෙයක් 5 වෙන්න ඕනි මෙයා එනවා 5යි මූල දෙකයි b හොයන්න මේකට දාන්න 5 දෙක රස දෙවෙනි එකට 5 දෙක රස දාගත්තොත් දෙකට දාගත්තොත් 5 දෙක රස කොහොමද එන්නේ මේ b ගේ වර්ගය සමාන වෙනවා b ගේ වර්ගය සමාන වෙනවා මම කියන්නේ ඒ කියන්නේ කියලාම කියද 5යි මූල 2ේ වර්ගය 5යි මූල 2ේ වර්ගය මෙතන ඒ කියන්නේ කියලා ආවා කියද 5ේ වර්ගය 5යි මූල 2ේ වර්ගය අපි දන්නවා 5යි මූල 2ේ වර්ගය 50යි මෙතන එනවා කියද 25යි 50යි 25යි එකතු කරලා ගත්තම කියා කියනවා 75 b වර්ගය නෝ 75 ඕන b වර්ගය ලියා ගන්නුන 75 කියන්නේ කොහොමද 25 වැඩි කරන්න තුනේ 25 වැඩි කරන්න තුනේ දැන් දෙපැත්තටම ගන්න වර්ගමූලනේ වර්ගින වර්ගමූලික අපි ගන්නවා b විතරයි මොකද එන්නේ 25 ලියන ගත්තා 5යි මූල 3යි සෙන්ටිමීටර මෙතන එනවා කියද 5යි මූල 3යි සෙන්ටිමීටර මෙතන එනවා 5යි මූල 2යි සෙන්ටිමීටර ඔන්න ඔය විදිහට a b අගෙන ගන්න මුල 5 දෙක රස දාන්න දෙන්න ටිකක් අමුතු ඉතාවයි ගන්න දාවන්න දෙන්න ආන්නේ මෙම පතලම භාවිතය සාදා ගන්න පිරමීඩේ ඍජු පිරමීඩය නොවීමේ හේතුව ඍජු පිරමීඩය නොවීමේ හේතුව මොකද නැති ත්‍රිකෝණ එකිනෙකට වෙනස් අඟ දෙකේ හේතුව ත්‍රිකෝණ එකිනෙකට වෙනස් ත්‍රිකෝණ එකිනෙකට වෙනස් එකිනෙකට වෙනස් නේ එකිනෙකට වෙනස් නිසා ඍජු පිරමීඩය නොවේ ඍජු පිරමීඩය නොවේ පිරමීඩේ මොන කුෂ්ඨ වර්ගපලේ මොන කුෂ්ඨ වර්ගපලේ හොයාගන්න පුළුවන් මම ඩක්කල ඔයාලා කියන වෙනම ඔයාලා එක හොයාගන්න මම කියන්නේ මෙතන මෙතන නම් කිය 5/5 කියා කියනවා 25 5/5 25 මෙතන කොහොමද එන්නේ දෙකෙන් එකයි ආධාරක පාදේ එනවා 5යි ලම්බුස හොයාගත්තා කියා කියනවා 5යි මූල 2යි 5යි මූල 2යි එතකොට ඒ කියා කියනවාද බලන්න 5/5 25යි මූල 2 25යි මූල 2 බෙදීම 2ක් හරි ඔය වගේ කැලේ කීයක් තියෙනවා ඔය වගේ කැලේ මෙතරම් තියෙනවා කියලා දෙලා 25යි මූල 2 බෙදීම 2ක් හරි ඔය දෙකේ හොමයි එන්නේ ඒ වගේ මෙතන කීයක් වෙනවා මම ටක්කල වගේම දැන් අය ගොඩක් වෙලා බලන්නේ මේ කියනවා දෙකෙන් එකයි ආධාරක පාදේ 5යි ලම්බුස 5යි මෙතන එනවා එහෙනම් 25 බෙදීම 2යි මෙතනත් වෙනවා ඒ උත්තරේම 25 බෙදීම කීයක් වෙනවලු මෙතන අය සෝරි මෙතන එන්නේ 25යි මූල 2 කලේ මේ දෙන්නා එක වගේ 25 මූල 2 බෙදීම 2 මෙතනත් වෙනවා 25 බෙදීම 2යි එහෙනම් මේ දෙන්නගේ එකතුව කීයක් වෙනවා 25 බෙදීම 2යි 25 බෙදීම 2යි මේ දෙන්නගේ එකතුව 25ක් වෙනවා මේ දෙන්නගේ එකතුව 25 බෙදීම මූල 2යි 25 බෙදීම මූල 2යි දෙකෙන් බෙද දෙකෙන් බෙදාගත්තා මෙතන වෙනවා කියන්නේ 25යි මූල 2යි එතන ඔක්කොම එකතුව කීයක් වෙනවා අන්තිමට 25යි මෙතනයි 25යි 25යි කීයක් වෙනවා එකතුව තුමනේ 25යි 25යි 50යි 50යි මෙතන වෙනවා කීයද 25යි මූල 2යි 50 දාන 25යි මූල 2යි මොනවද වර්ග සෙන්ටිමීටර කියලා ගන්න පුළුවන්. ඔබට වයි තුමනේ අවසන් උත්තරේ ඔය දිර ගන්න පුළුවන්. තේරුණා කතාව? හරි. ඊට පස්සේ කියනවා කේතුව ගැන කතා කරනවා. හරි. ඔකේ ඔය ඉතුරු ගණන් ටික ඔයලා හිමිහිමිද හදන්න පුතේ. හොඳ ගණන් ටිකක් තියෙනවා. හරි. සරු කර ගන්න තියෙන්නේ. ඔය ගණනත් ඔය විදිහේ විශ්වවිද්‍යාල සරු ගණනුත් ඔයලා හදයි කියලා මම බලාපොරොත්තු වෙනවා. හදලා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට ඉදිරිපත් කරන්න. හරි. ඔය විදිහට ගණන් නැවත නැවත රිවයින් කර කර බලන්න මම අන්තිම ගණන් ටික රටේ අපේගේ හැදුවා. හරි. කාල වේලාවත් අඩු නිසා මම ටික මේගේ මේගේ ගණන් ටික හදාගන්නවා. ඔයලා නැවත නැවත මේ ගණන් ටික නැවත රිවයින් කර කර මට එවන්න. හරි. අය පාරක් රිවයින් කරලා මට බලලා අය පාරක් එවන්න අනිවාර්යයෙන්. ඊට පස්සේ මේ ගණන් ඔක්කොම ටික නැවත හදන්න අනිවාර්යයෙන් හදන්න. හදලා මුලින් ප්‍රශ්න තියෙනවා තීරිය දැක්කම අංකේ. හරි. මට කෝල් එකක් ගත්තා. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. පුතේ මේ නිවාඩු වල උඩරේ ප්‍රයෝජන ගන්න. හරි. පුළුවන් තරම් වැඩ කරන්න. පුළුවන් තරම් වැඩ කරන්න මේ උපරිම මේ ටයිම් එකේ ප්‍රයෝජනේ උපරිම ගන්න ඔයාලා නියමිත කාලේ විභාග දෙපොතේ හරි ඒ නිසා මේ කාලේ විකරුණේ නම් ගත කරන්න එපා උපරිම ප්‍රයෝජනේ ගන්න හරි එළ ගොඩක් පරිස්සමකින් ඉන්න තෙරුවන් සරණයි ජය වේවා